Praise the Lord, brothers and sisters. අපි අද අලුත් chapter එකකින් නැවතත් වෙනදා වගේම ඔන්න ඉතින් අපි හම්බ වෙනවා. මම හිතනවා ඔයගොල්ලෝ chapters 7ම study කරලා ඇති මේ 8 වෙනි chapter එකට එනකොට. මොකද මේ වෙනකොට ඔයගොල්ලෝ ඒ 7ම හොඳට දැනගෙන ආවොත් තමයි මේ 8 වෙනි chapter එක තේරුම් ගන්න පුළුවන්. දැන් අපි 7 බැලුවා. අපි චුට්ටක් මතක් කරගමු. chapter 6 ඉඳන් අපි බැලුවා ජේසු මුද්‍රා කඩනවා. අපි දැක්ක මුද්‍රා කීයක් කැඩුවද? 6ක් කැඩුවා. 7 වෙනි එක කඩන්න ඉස්සෙල්ලා අපි දැක්ක බ්‍රේක් එකක්, ඉන්ටර්වල් එකක්, යම්කිසි විවේක කාලයක් ආවා. ඒ විවේක කාලෙදි මොකද වුනේ? chapter 7 එකේ අර 1,44,000 මුද්‍රා කරා. ඒ වගේම අපි තව විශාල ජනකායක් ස්වර්ගයේ පීඩා කාලය මැදින් ගිහිල්ලා ස්වර්ගයට ගිහින් තිනවා. අපි යොහන් විස්තර කරනවා අපි දැක්කා. දැන් අපි 6 වෙනි chapter එකේ කතා කරපු මුද්‍රා 7න් 6ක් කැඩුවා අපි දැක්කා. එක මුද්‍රාවක් තියෙනවා තව 7 වෙනි මුද්‍රාව. ඒතර මං කියවා හැම වෙලේම 6ක් වෙනවා 7 වෙනි එකට ඉස්සෙල්ලා සයිලන්ස් එකක් තියෙනවා, බ්‍රේක් එකක්. දැන් අද අපි බලන්න යන්නේ මේ බ්‍රේක් එකේ තමයි 7 වෙනි පරිච්ඡේදයේ වෙච්ච දේවල් උනේ. දැන් 8 වෙනි පරිච්ඡේදය ඊට වැඩිය භයානකයි. දැන් මෙතනදී ජේසුස් වහන්සේ අර 7 වෙනි මුද්‍රාව කඩන්න යනවා. හරි? 7 වෙනි මුද්‍රාව කඩන්න යනවා. ඉතින් මේක මේ භයානක විනිශ්චයන් එන්නේ පොළවට. ඒ නිසා දැන් අපි බලමු මේක කතා කරන්න ඉස්සෙල්ලා ආත්මයන් වහන්සේ අපිට මේ එළිදරව් කරන්න, මේක තේරුම් ගන්න, පිහිට වෙන්න කියලා අපි ආඥා කළා. පටන් ගමු. Dear Heavenly Father, I thank you. I surrender to your hands, oh Father. I pray in the name of Lord Yeshua. Please pour us your Holy Spirit upon us, O Lord. Everyone who's listening, Father God, I pray your Holy Spirit come upon us and reveal us your word. And Lord, not my word, not my intellect, not my knowledge. It's you who will speak to me and teach me and your people. Everyone who hears this will listen, hear, obey, and change their lives. Father God, I thank you. And Swamini, සියලු දෙනා වහන්සේගේ අතට බාර දෙනවා, මාද බාර වෙනවා. ස්වාමිනී, මාගේ වචන නොවේ, ඔබ වහන්සේගේම හස්තය අපට පිහිට වේ. ශුද්ධාත්මනී, මා තුළින් ඔබ වහන්සේම කතා කරන්න. මගේ වචනවත්, මගේ දැනුමවත් නෙමේ ස්වාමිනී, ඔබ වහන්සේගේ එළිදරව්ව දැන් කතා කරන්න. ඔබට බාරයි ජේසුනී. ආමෙන්. දැන් අපි වෙනදා විදියටම 8 වෙනි chapter එකට යමු. ඕකේ. දැන් ඔන්න 6 මතකනේ. දැන් 7 වෙනි එක දැන් මම පොඩක් රිවිව් කරා. දැන් ඔන්න 8 වෙනි chapter එකේ පළවෙනි verse එක. When the lamb, අපි දන්නවා කවුද lamb? කවුද බැටළු පැටවානෝ? ජේසුස් වහන්සේ. When the lamb broke the seventh seal, ඔන්න ජේසුස් වහන්සේ 7 වෙනි මුද්‍රාව කඩනවා. There was a silence in heaven for what seemed like half an hour. 8 වෙනි පරිච්ඡේදයේ පළවෙනි පදය, හොරණෑ සත පිඹීම. උන්වහන්සේ 7 වෙනි මුද්‍රාව කැඩූ කල පැය භාගයක් පමණ ස්වර්ගයේ නිශ්ශබ්දයක් විය. දැන් මෙතන ජේසුස් වහන්සේ 7 වෙනි මුද්‍රාව කඩනවා. කඩපු ගමන් මොකද්ද වෙන්නේ? යොහන් කියනවා පැය භාගයක් තමයි. එහෙමනම් අපි දන්නවා ස්වර්ගයේ මේ පොළොවේ වෙලාව නෙමෙයි තියෙන්නේ. නමුත් යොහන් මෙතන පැය භාගයක් කියලා කියන්නේ එයා දන්න මේ පොළොවේ වෙලාව. එයා යම්කිසි නිශ්ශබ්දයක් දකිනවා. අපි ඇයි නිශ්ශබ්දයක් දකින්නේ? හැමතිස්සෙම යම්කිසි බලවත් දෙයක් වෙන්නේ ඉස්සෙල්ලා නිශ්චලතාවයක් එනවා. මෙතන එයා කියනවා හරි සයිලන්ස් එකක් ආවා. එතකොට මට හිතෙන්නේ දැන් බලන්න අපි
කෝට්ස් වලට ගියාම උසාවියකට ගියාම ජජ් එනකොට ඊළඟ මේ තීන්දුව දෙන්න ඉස්සලා නිශ්ශබ්ද වෙනවා. උසාවිය නිශ්ශබ්ද වෙනවා. දැන් මෙතන කවුද විනිශ්චය දෙන්නේ? ජේසුස් වහන්සේ. උන්වහන්සේ 7 වෙනි සීල් එක මුද්‍රා කැඩුවා විතරයි. යොහන් කියනවා පැය භාගයක පමණ නිශ්ශබ්දතාවයක් තිබුණා. ඊට පස්සේ verse 2. Then I saw the 7 angels who stand before God. They were given 7 shofars. දැන් මේ 7 වෙනි මුද්‍රාව කැඩුවා. භාගයක විතර සයිලන්ස් එකක් නිශ්ශබ්දතාවයක් ආවා. එතනට එනවා තව 7 දෙනෙක්. මම ඔයගොල්ලන්ට කියවනේ එළිදරව් පොතේ යන්නේ 7 සෙට්ස්. මේකට අපි කියනවා හෙප්ටඩික් ස්ට්‍රක්චර් කියලා. 7 වරක් හැම එකම 7. අපි දන්නවා 7 සම්පූර්ණයි. දැන් මුද්‍රා 7 කැඩුවා. දැන් ඉන්නේ දේවදූතයෝ 7 දෙනෙක් එනවා. ඒගොල්ලන්ට දෙනවා shofars 7ක්. අපි සිංහලෙන් හොරණෑව කියනවා, ඉංග්‍රීසියෙන් trumpet කියනවා, හීබ්‍රු වලින් shofar කියනවා. මේ ආව දේවදූතයෝ 7 දෙනාට දෙනවා shofars 7ක්, හොරණෑ 7ක්, trumpet 7ක්. දෙවැනි පදය තවද දෙවියන් වහන්සේ ඉදිරියේ සිටින දේවදූතයන් 7 දෙනා දුටිමි. ඔවුන්ට හොරණෑ 7ක් දෙන ලද්දේ ඒගොල්ලෝ ඇවිල්ලා හිටගත්තා. ඒගොල්ලෝ ඉන්නවා යොහන් දකින්නවා. අර නිශ්ශබ්දතාවයෙන් පස්සේ ඒගොල්ලන්ට දෙනවා හොරණෑ 7ක්. හොරණෑ දෙන්නේ පිමින්. අපි දන්නවා නික්මයාම පොතේ කතා කරන උන්වහන්සේ දෙවියන් වහන්සේ මෝසස්ට දසපනත දෙන්න කලින් අපි දන්නවා ඒ සියොන් කන්දේ ඒ ශබ්දය, ඒ හොරණෑ ශබ්දය. එතකොට යොෂුවා යෙරිකෝව ජය ගන්න ඉස්සෙල්ලා හොරණෑ 7ක් පිමිණු. එතකොට ඒගොල්ලෝ ඒ ඔය හොරණෑ සම්බන්ධ වෙනවා. හැබැයි මෙතන මේ කතා කරන්නේ කොරින්ති පොතේ ඔසවා ගැනීමේ කතා පිබින ඒ අවසාන හොරණෑව නෙමෙයි, ලාස්ට් ට්‍රම්ප් එක නෙමෙයි. මේ කතා කරන්නේ මේ විනිශ්චය සම්බන්ධව දෙන හොරණෑ 7ක්. හැබැයි යම් කිසි දෙයක් සම්පූර්ණ කරන්න තමයි ඒන්ජල්ස් 7 දෙනාට හොරණෑ 7ක් දෙනවා. ඒගොල්ලෝ ඒ කියන්නේ ඕඩර් එකකට මුද්‍රා 7න් ලැබුණු දීපු විනිශ්චයට වඩා තදබල විනිශ්චයක් හොරණෑ 7 පිමිනකොට දෙන්න. 7න් ඉතින් අපි දන්න එකක් පිමින දැන් අපි බලාගෙන යනකොට අපිට හිතේ මේ මොනවද අපි ඉගෙන ගන්න අපි. දැන් මොකක් අය දන්නවා දැනගෙන ඉන්න අයට තව මතක් වෙනවා. දේව බය එනවා. නොදැන ඉන්න අයට ඒගොල්ලෝ තේරුම් ගන්න යනවා. ඇත්තටම. ඒක උරන්න 7 වෙනි සීල් එක කැඩුවා. ස්වර්ගයේ නිශ්ශබ්දතාවයක් තිබුණා. යොහන් කියන විදිහට පැය භාගයක් වගේ එතකොට ඉන්නෝ දැක්කා ඒන්ජල්ස් 7 දෙනෙක්, දේවදූතයෝ 7 දෙනෙක්. ඒ 7 දෙනාට දුන්නා හොරණෑ 7ක්. දැන් අපිට බලන්න වෙනවා ඊට පස්සේ මොකද වෙන්නේ කියලා. Verse 3. Another angel. මේ 7 දෙනා නෙමෙයි. ඒ වගේම තව දේවදූතෙක් came and stood at the altar with a gold incense bowl. වෙන දේවදූතෙක් එයා එනවා පූජාසනයට. එතන එයා ගාව තිනවා රත්තරන් භාජනයක් සුවඳ දුම් පූජාසනේ සුවඳ ද්‍රව්‍ය. He was given a large quantity of incense. එයාට දෙනවා තවත් ඒ frankincense සුවඳ ද්‍රව්‍ය. And add to the prayers of all God's people. මේ angel අමුතු දෙයක් කරන්නේ. තුන්වෙනි එක මම කියන්න. තවත් දේවදූතෙක් රත්තරන් දුම් භාජනයක් රැගෙන ඇවිත් පූජාසනයේ ඉදිරිපිට සිටියේ. දැන් බලන්න හරිය ඕඩර් එකකට වෙනවනේ. උනාර 7 දෙනාව. ඒ 7 දෙනා ඉන්නකොට තව එක්කෙනෙක් එනවා රත්තරන් දුම් භාජනයක් අරගෙන. ඇවිල්ලා යා පූජාසනයේ ඉදිරිපිට ඉන්නවා.
සිංහාසනයේ ඉදිරියේ තිබුණු රන් පූජාසනය පිට සියලු ශුද්ධවන්තයන්ගේ යාඥා සමග ඔප්පු කරන පිණිස බොහෝ සුගන්ධ ද්‍රව්‍ය ඔහුට දෙන ලද්දේ. දැන් මෙතන ඉස්සලම අපි දැනගන්න ඕනේ තවත් දෙවදූතෙක්. අර 7 දෙනාගේ කෙනෙක් නෙමෙයි. ඒතර මෙයාට දෙනව මොනවද? සුවඳ දුම්. මෙයාට දෙන්නේ මොනවද? අපි මතකද ඉස්සලා කතා කරා අර රජවරු 3 දෙනෙක් ආවා කියනවනේ. එතන රජවරු 3 දෙනෙක් නෙමෙයි ජේසුස් වහන්සේගේ උපත්තියේදී ආවේ මජායිස්ලා වයිස් මෙන් ප්‍රඥාවන්ත. ඒගොල්ලෝ ඇවිල්ලා ඒගොල්ලෝ 3 දෙනෙක් නෙමෙයි. නමුත් ඒගොල්ලෝ ගෙනාව තෑගි 3යි. තෑගි 3ක් ගෙනාව නිසා අපි හිතනවා රජවරු 3 දෙනෙක්. නෑ. ඒගොල්ලෝ රජවරු 3 කට්ටුවක් නෙමෙයි. ඒගොල්ලෝ ශාස්ත්‍රවන්තයින් 3 කොටස්. ඒගොල්ලෝ ගෙනාව රත්තරන් frankincense සුවඳ ද්‍රව්‍ය සහ මර් ජේසුස් වහන්සේට ගේ දේවත්වයට ගරු කරන්න ඒ රත්තරන් ගෙනාවා. උන්වහන්සේට ඔප්පු කරන්න සුවඳ දුම්. අපි දන්නා පූජකවරු ඒ කාලේ සුවඳ දුම් මේ ටැබර්නකල් එකේ කූඩාරමේ එතන පූජාසනය පිට ඔප්පු කරා. දැන් මෙතන මේ ස්වර්ගයේ කතා කරනවා මේ පූජාසනේ අර ආව ඒ ඒන්ජල්ට දෙනවා දේවදූතයට දෙනවා රන් භාජනේ අර frankincense අර සුවඳ ද්‍රව්‍ය. හැබැයි ඒකට එකතු කරනවා all saints prayers. දැන් මෙතන වරද්ද ගන්න එපා. මෙතන කියන්නේ හැම ශුද්ධවන්තයෙක්ගේ යාඥාත් සමග දෙවියන් වහන්සේට සුවඳ දුම ඔප්පු කරනවා. මෙතන all saints ලා කියලා කිව්වම හිතන්න එපා ශුද්ධවන්තයන් කියලා වෙනම කොටසක් නැහැ. උන්වහන්සේගේ ධර්මිෂ්ඨකම තුළ උන්වහන්සේ පිළිගත්ත අපි හැම කෙනෙක්ටම උන්වහන්සේ ධර්මිෂ්ඨකමේ සලුව දීලා අපි හැම කෙනෙක්ම ශුද්ධවන්තයන් කරා. උන්වහන්සේ අපි හැම කෙනෙක්ම රජවරු පූජකවරු බවපත් කළා. ඒ නිසා අපි හැම දෙනාගේම යාඥා තමයි උන්වහන්සේට අර දේවදූතයා ඔප්පු කරන්නේ. ඒකයි. ඒතර all කියන එකෙන් තේරුම් කරන්නේ හැම දෙනාගේම එක්කෙනෙක්වත් මිස්සුනේ නැහැ. all. ඊට පස්සේ ඒ සුවඳ දුම් සමග හැම යාඥාවක්ම හැම කෙනෙක්ම දේව පවුලේ උන්වහන්සේගේ සභාවේ හැම කෙනෙක්ගේම යාඥා උන්වහන්සේට ඔප්පු කරනවා. The smoke of the incense ඒ දේවදූතයා ඒ සුවඳ දුම් ඔප්පු කරනකොට the smoke of the incense went up with the prayers of God's people from the hand of the angel before God. එතකොට කියනවා මුල ඉඳලම මිනිස්සු හැම කෙනෙක්ගේම යාඥාවන් දෙවියන් වහන්සේ ඉදිරි පිටට ගියා ඒ සුවඳ ධූමයත් එක්ක. ඒ කාගේ අතින්ද? ඒ දේවදූතයාගේ අතින්. 4 සුගන්ධ ද්‍රව්‍ය ධූම ශුද්ධවන්තයන්ගේ යාඥා සමග දේවදූතයාගේ අතින් දෙවියන් වහන්සේ ඉදිරියට නැංගිය. දෙවියන් වහන්සේට අපි එදා ඉඳන් කරපු යාඥා පරණ ගිවිසුමේ සිට ඒ දක්වා වෙන හැම කෙනෙක්ගේම යාඥා දෙවියන් වහන්සේ ඉදිරියට යමු. ඒ වෙලාවෙ නෙමෙයි උන්වහන්සේට ඒ වෙලාවෙ ඒක ඔප්පු කරනවා. 5 Then the angel took the incense bowl. ඊට පස්සේ ඒක ඔප්පු කරලා ඉවරලා එයා ගන්නවා ඒ දුම් භාජනය. Fill it with fire from the altar. එයා ඒකට මිශ්‍ර කරන මොනවද? අර පූජාසනෙන් ගින්දර. ඉස්සෙල්ලා දෙවියන් වහන්සේට ඔප්පු කළා ඊට පස්සේ ඒකට මිශ්‍ර කරනවා ගින්දර. And throw it down to the earth. ඊට පස්සේ ඒක හලනවා පොළොව මතට. And there followed එහෙම වක් කරාම හැලුවම there followed peals of thunder, voices of flashes of lightning and earthquake. පූජාසනෙන් ගත්ත ගින්දරත් එක්ක ඒ දුම් මික්ස්චර් කරලා පොළොවට හැලුවම මොනවද වෙන්නේ? 5 දේවදූතයා දුම් භාජනය රැගෙන පූජාසනේ ගින්නෙන් ඒක පුරවා ගින්දරෙන් පුරවනවා.
පොළව පිට හෙළුවේ. එවිට මං කිව්වා ඉස්සලා thunders ගර්ජන ගෙරවිලි ශබ්දද විදුලිද පොළොව කම්පාවක්ද සිදුවිය. තාමර හොරණෑ හත පිම්බේ නෑ. ඒක පිමින් ඉස්සලා ආව දේවදූතයා මොකද කරේ රත්තරම් දුම් වාජනයක් කරන් ආවා. ඒකට අර එයාට දුන්න ගොඩාක් frankincense අර සුවඳ ද්‍රව්‍ය ඒක දාලා එයා සියලු මිනිස්සුන්ගේ ශුද්ධවන්තයන්ගේ යාඥා දෙවනවසට ඔප්පු කරා. ඊට පස්සේ එයා ඒ වාජනයේට පූජාසනෙන් අරන් ගින්දර මිශ්‍ර කළා පොළොවට හැලුවා. හැලුවම තමයි අර විදුලිද ගර්ජනාද පොළොකම් එතන වෙනම earthquake එකක්. ඔන්න දැන් ඒ කතාව එතනින් ඔන්න යා ඒ එන්ජල්ගේ මිෂන් ඒ ටාස්ක් එක ඉවරයි. ඊට පස්සේ verse 6 දැන් මෙතන ඉඳන් පටන් ගන්නවා හොරණෑ පිඹි. අපි බලමු. Now the 7 angels with the 7 shofars prepared to sound them. හරි භයානකයි. නිකන් හිතා ගන්න ආමි එක කමාන්ඩර් ඉන්නවා. දැන් battalion එක ready. පිමින්. ෆයිට් එකට ලෑස්ති. 6 හොරණෑ සත හැතුව සිටිය දේවදූතයන් සද්දෙනාද පිඹින පිණිස සූදානම් උනේ. ඒගොල්ලෝ හිටියා ලෑස්ති වෙලා. ඒගොල්ලෝ දැන් අර දුම් වාජනය ගෙන ආපු දේවදූතයාගේ කාර්යය ඉවර වෙනකන් ඉඳලා දැන් ඔන්න මේගොල්ලෝගේ ටාස්ක් එකට රෙඩි වෙනවා. ඔන්න බලන්න. 7 පළවෙනි හොරණෑ පිඹින. The first one sounded his shofar. පළවෙනි දේවදූතයා පිඹිනවා යාගේ shofar එක. And there came hail and fire mingled with blood, and it was thrown down upon the earth. A third of the earth was burnt up. A third of the trees were burnt up, and the green grass was burnt up. Hata palamania pimbe. එවිට ලෙයින් මිශ්‍ර වූ ගල් වර්ෂාවක්ද ගල් වර්ෂාවක් හේල් මොනවා මිශ්‍ර කළාද ලෙයින් මිශ්‍ර කළා මික්ස් කළා ලේත් එක්ක ගල් වර්ෂාවක් වැටෙනවා. ගිනිද හටගෙන පොළව පිට හෙළනු ලැබුවේ. පොළවෙන් 3 පංගුවක් දාලා ගියේ. ගස් වලින් 3 පංගුවක් දාලා ගියේ. සියලු අමු තනකොළද දාලා ගියේ. ඔන්න පළවෙනි ට්‍රම්පට් එක. පළවෙනි ෂෝෆර් එක. පළවෙනි හොරණෑ. එතකොට මොනවද වෙන්නේ? හේල් වැටෙනවා. ගල් වර්ෂාවක්. ඒවා මිශ්‍ර වෙලා ඉන්නේ ලේ සහ ගින්දර. ඒක වැටෙනකොට පොළවෙන් මේ 8 වෙනි chapter එකට කියන්නේ මේ judgment උනාට 1/3 of තුනෙන් එක තමයි මේ නැති වෙන්නේ. එතකොට judgments එනවා තුනෙන් එකකට එකක් නැති වෙලා යනවා. ඒතර හේල් වැටෙනකොට අපිට මොකද්ද මතක් වෙන්නේ? මතකද ඊජිප්තුවේදී උන්වහන්සේ කොහොමද ඊජිප්තුවට පහර දුන්නේ? උන්වහන්සේ 7 වෙනි වසංගතය නැත්තම් පීඩාව එව්වා ඊජිප්තුවට ගල් වර්ෂාවක්. අපි උතන බලන්න පුළුවන් නික්මයාම 9:18 ඉඳන් 26 වෙනකම්. නික්මයාම 9:18 ඉඳන් 26 වෙනකම්. උන්වහන්සේ 18 කියනවා මේ වෙලාව පමණේදී මිසරය පිහිටව දා පටන් මේ දක්වා නූ ආකාරයක භයානක ගල් වර්ෂාවක් වස්සවන්නෙමි. මිසරය පටන් ගත දා ඉඳන් ඒ වෙනකම් ඒ කියන්නේ ඒ මෝසස්ගේ කාලේ ඒ කාලේ කවදාවත් නොවිච්ච ගල් වර්ෂාවක් ආවා ඊජිප්තුවට. දැන් හිතන්න දැන් ඒ කාලෙන් අපි ඇවිල්ලා මේ යන්නේ එළිදරව් පොතේ අවසාන විනිශ්චය. ඔන්න මොකකට සමානද මේ 3:1 විනිශ්චය? පරණ ගිවිසුමේ ඊජිප්තුවට පහර දීපු
ඒ විනිශ්චයන් තමයි මෙන්න නැවත උන්වහන්සේ මහත් ලෙස මුළු ලෝකෙ එදා ජජ්මන්ට් එක ආවේ විනිශ්චය මිසරට අද එන්නේ පොළවට උන්වහන්සේගේ එතකොට මේ වෙනකොට සභාව ස්වර්ගයේ ඒකයි ඉතුරු වුණොත් තමයි මේව දකින්න වෙන්නේ අපිත් මේව දකී ස්වර්ගයේ ඉඳන් එතකොට මොකද උනේ ගල් වර්ෂාවෙන් පොළවට වැටෙනකොට පොළවෙන් 3න් එකක් දාලා ගියේ කියන බර්න්ට් පොළවෙන් මේ පෘථුවියෙන් 3න් එකක් ගිනි ගන්න. දැනටත් අපි දන්න අපි ඉන්න රටවල් වලත් බුෂ් ෆයර්ස් තියෙන නමුත් ඒවා නිවා ගන්න පුළුවන් ඒවා. මේවා දෙවියන් වහන්සේව මේවා නිවන්න හම්බ වෙන්නේ නැහැ. දාලා ගියේ පිච්චිලා ගියා බර්න්ට් අප්. ඊට පස්සේ උන්නේ දැන් පොළවෙන් 3න් එකක් ගස් වලින් ගස් කොළන් වලින් 3න් එකක් ගිනි අරගෙන පිච්චිලා යනවා. ඊට පස්සේ කතා කරනවා green grass තනකොළ green grass කොළ තනකොළ. ඒතර මෙහෙම වුණාම දැන් මේ affect වෙන්නේ කොහාටද මේක බලපාන්නේ? සබහා ධර්මයට. පෘථුවියට ගස් කොළන්. ඒතර ගස් කොළන් වලින් මුළු ලෝකේම 3න් එකක් සහ තනකොළ 3න් එකක් පිච්චිලා අලු වෙලා ගියාම මොකද වෙන්නේ? කාටද කෑම මොකද්ද වෙන්නේ? කෑම නැති වෙනවා. සත්තුන්ට කන්න කෑම නැති වෙනවා. මිනිස්සුන්ට කන්න කෑම නැති වෙනවා. සාගතේන ඊටා භයානකයි. දැන් කිනි අරගෙන 3න් එකක් ඔන්න දැන් පළවෙනි හොරණය. ඊට පස්සේ අපි බලමු දෙවෙනි 8 verse 8. The second angel sounded his shofar and what looked like enormous blazing mountain was hurled into the sea. දැන් මෙතන කියනවා එයා දැක්කා අටමං කියලා මෙන්න දෙවෙනි ආද පිම්බේ එවිට ගින්නෙන් ඇවිලෙන මහතු කන්දක් වැනි වූ දෙයක් මුහුදේ හෙළනු ලැබුවේ. ඔහෝ දැන් ඊගාවට දෙවෙනි අබිම්බම මොකද මහ කන්දක් වගේ දෙයක් මුහුදට හෙළෙනවා. හැබැයි ඒ දේ කොහොමද පල්ලෙහාට එන්නේ? ගින්නෙන් ඇවිලෙන මහත් කන්දක් වගේ වුණ දෙයක්. ගින්දර දැන් ඉස්සෙල්ලා ඒව හේල් ස්ටෝම් එකක් ගල් වර්ෂාවත් ලේයින් මිශ්‍ර කරලා ගිනි අරගෙන එන්නේ. ඒවා වැටෙනකොට ගිනි අරගෙන පිච්චිලා ගියා. දැන් මෙතන ගිනි ගන්නව කන්දක් වගේ දෙයක් මුහුදට වැටෙනවා. ඉස්සෙල්ලා වැටුනේ පොළවට. දැන් හොඳට තැන් මතක තියාගන්න. මහත් වූ කන්දක් වැනි දෙයක් ගිනි ගන්නවා. ඒක වැටෙනවා කොහෙටද? මුහුදට. දැන් මේක මවුන්ටන් එකක් කියන්නේ අපිට කියන්න හිතන්න පුළුවන් උල්කාපාතය. ගිනි අරගෙන එන්නේ. වැටෙනවා මුහුදට. මුහුදට වැටුණාම මොකද වෙන්නේ? අපි බලමු බයිබලෙන්ම. Third of the sea turn into blood. මුහුදෙන් 3න් එකක් ලේ වුණා. Third of the living creature in the sea died. මුහුදු වල සිටිය 3න් එකක් ජීවියන් මැරුණා. creatures කියලා තියෙන්නේ මාළු විතරක්ම නෙමෙයි. A third of the ships were destroyed. පුදුමයි. අපි 8 කියවලා මෙමු. දෙවනි දේවදූතයාද පිම්බේ එවිට ගින්නෙන් ඇවිලෙන මහත් කන්දක් වැනි වූ දෙයක්. මහත් කන්දක්. මුහුදේ හෙළනු ලැබුවේ මුහුදෙන් 3න් පංගුවක් ලේවිය. මුහුදෙන්. ඒතර මෙතන මුහුද කියලා ගත්තාම අපිට assume කරන්න පුළුවන් මේක මේ මුහුද කිව්වම මේක මධ්‍යධරණී මුහුද. අට්ලාන්ටික් මුහුදද පැසිෆික් සාගරයේද ඉන්දියන්. ඒතර මෙතන මුහුද කියන්නේ අපි දැන් යොහන් දකින විදියට එයා මුහුද කියලා කියන නිසා අපිට හිතන්න අවකාශය තියෙනවා මේක මධ්‍යධරණී මුහුද කියලා. එතකොට එතනින් 3න් පංගුවක් මුහුදෙන් 3න් එකක් ලේ වෙනවා. ඒකේ ඉන්න මත්ස්‍යෝ තවල්ගේ ඔය හැම පන ඇති දේ ජීවීන්ගෙන් 3න් එකක් මැරෙනවා. ඊට පස්සේ 3න් පංගුවක් ලේ වුණේ
මුහුදේ සත්වයන්ගෙන් එනම් පණ ඇති සතුන්ගෙන් 3න් පංගුවක් මලෝය. නැව්වලින්ද 3න් පංගුවක් විනාශ වුණේ. නැව්. ඒතර හරි ස්පෙસિෆික් හරිම මේ ඇකියුරේට් මෙයා කතා කරනවා. මත්ස්‍යෝ මැරෙනවා. මුහුදේ 3න් පංගුවක් ප්‍රමාණයක් ලැබෙනවා. නැව් ගමන් කරන නැව් තියෙනවානේ. ඒවෙන් 3න් එකක් විනාශ උනේය. ඒතර කොච්චර නැව් එහෙමනම් මුහුදේ තියෙයි. ඒවෙන් 3න් එකක් විනාශ වෙනවා. පුදුම විනාශය. ඒතකොට දැන් අපි බැලුවොත් දැන් මේ මොකද මේ පීඩා? මේ විනිශ්චය. මුහුදේ වතුර ලේ වුණා. මතකද? මෝසස් ලව්වා දෙවියන් වහන්සේ ඊජිප්තුවට පහර දෙනකොට වතුර ලේ වුණා. උන්වහන්සේ වතුර ලේ කරා මෝසස් ලව්වා. ඒ පීඩාවමයි ඒ විනිශ්චයමයි මහත එදා ඊජිප්තුවට විතරයි. දැන් මේ ලිදරා පොතේ මුළු ලෝකෙටම උන්වහන්සේ මේ විනිශ්චය ගෙනියනවා. උන්වහන්සේ විනිශ්චය දෙනවා. මේ වෙන දේ තමයි. නමුත් මතක තියාගන්න ඉස්සල්ලා මේවා වුණා. එතකොට දැන් මේවා මහත් ලෙස වෙන්න යනවා. එතකොට දැන් බලමු පළවෙනි එක්කෙනා හරි දෙවෙනි එක්කෙනාත් පිම්බා ලේ වුණා. තුන්වෙනි එක්කෙනා verse 10 the third angel sounded his shofar. තුන්වෙනි දේවදූතයා පිමිනුවා. A great star තව මහත් වූ තාරකාවක් blazing like a torch පන්දමක් වගේ ඇවිලෙමින් fell from the sky onto the third of the rivers and onto the springs of water. දහවෙනි පදය. තුන්වෙනි දේවදූතයාද පිම්බේ එවිට මහත් තාරකාවක් පන්දමක් මෙන් ඇවිලෙමින් අහසෙන් වැටුනේ. ඒක ගංගා වලින් 3න් පංගුවක් පිටද දියවුල්පත් පිටද වැටුනේ. එතකොට ඉතුරු ටිකත් මං කියනවා. තාරකාවේ නාමය තිත්තකමයයි කියන ලදී. වතුර වලින් 3න් පංගුවක් තිත්ත විය. ඒවා තිත්ත වී තිබුණ බැවින් බොහෝ මිනිසයෝ ඒ වතුර වලින් මලෝය. දැන් බලන්න තුන්වෙනි දේවදූතයා පින්මම තව මහත් වූ තාරකාවක් ඇවිලෙමින් මේ හැම එක්කෙනෙක් හැම දෙයක්ම පොළොවට වැටෙනකොට ඔක්සිජන් එක ගැටිලා ගිනි අරගෙනයි පල්ලෙහාට වැටෙන්නේ. මේ ආකාශ වස්තුන් මේ තාරකාව වැටෙනකොට මෙයා වැටෙන්නේ කොහෙටද? එයා වැටෙන්නේ අහසෙන් වැටෙනවා ගංගා මත. ඉස්සල්ලා වැටිච්ච කන්දක් වගේ දෙයක්, විශාල උල්කාපාතයක් වගේ දෙයක් ඇවිලෙමින් වැටුණා මුහුදට. දැන් මේ තාරකාව ඇවිලෙමින් වැටෙනවා ගංගාවල. ඉස්සලා මුහුදට වැටුණා. මුහුදේ වතුර 3 එකක් ලේ වුණා, නැව් විනාශ වුණා, සත්තු විනාශ වුණා. නිකන් හිතන්න කොහමද යන්නේ. ඒක වෙලා ඉවර වෙනකොට මේ වගේ තාරකාවක් දැන් ඉතුරුලා තියෙන්නේ ගංගා උල්පත්තිය විතරයි මිනිස්සෙන්ට. දැන් වැටෙනවා මේ තව තාරකාවක්. ඒව මතද වැටුනම ඒ තාරකාවගේ නම bitterness තිත්තකම කියලා කියනවා. wormwood කියලා. එතකොට මේ වතුර ප්‍රමාණයෙන් 3න් එකක් තිත්ත වෙනවා. and මිනිස්සු ඒවා බීලා මිනිසුන්ට ඒක බොන්න බෑ. many people died from the water that had been turned bitter. ඒ රසායනික ද්‍රව්‍ය වතුර වලට එකතු වෙලා මේ වස වෙන්නේ ඒ වගේ දෙයක්. ආකාශ වස්තුවක් කිනි අරගෙන වතුරට වැටෙනම ඒ පිට වෙන ඒ කෙමිකල්ස් එක්ක වතුර පොයිසන් වෙලා වස වෙලා තිත්ත වෙලා මිනිස්සු බිව්වා. මිනිසුන්ගෙන් 3න් එකක් මැරෙනවා. දැන් මේක මේ 4වෙනි 3වෙනි
ෂෝෆා එක පිම්මහම මේ වෙන දේ අපිට බලන්න පුළුවන් බයිබලේ මේ වගේ මේවා උන්වහන්සේ ලියලා තියෙනවා අපිට දැනගන්න. අපි යමු ජෙරමියා 9:15. ජෙරමියා 9:15. ජෙරමියා 9:15 උන්වහන්සේ මෙහෙම කියනවා. Therefore says Adonai Zavod, the God of Israel, I will feed this people bitter wormwood and give them poisonous water to drink. එතකොට සිංහල බයිබලයේ ඔයගොල්ලෝ යන්න ජෙරමියා 9:15ට. නමේ 15 කියනවා උන්වහන්සේ එබැවින් ඊශ්‍රායල්ගේ දිවි වූ සේනාවල ස්වාමින් වහන්සේ මෙසේ කියන සේක බලව මම මොන්ට එනම් මේ සෙනගට කොසඹ පල කවන්නෙමි වසදිය පොවන්නෙමි. ඔහොමම අත තියාගෙන යන්න ජෙරමියාගේ පොතේ 23:15ට. සිංහල බයිබලේ මම කියන 23:15 සේනාවල ස්වාමින් වහන්සේ මෙසේ සේනාවල දැන් දෙවියන් වහන්සේගේ ජේසුස් වහන්සේ කතා කරන්නේ සේනාවල ස්වාමින් වහන්සේ ආමි කමාන්ඩර් චීෆ් කමාන්ඩර් පළව මම ඔවුන්ට කොසම පළ කවන්නෙමි වසදිය පොවන්නෙමි 23:15 I will feed them bitter wormwood and make them drink poisonous water for ungodliness has spread through all the lands from the prophets of Jerusalem. එතකොට ඔන්න wormwood වැටුනම මොකද වෙන්නේ වතුරට. දැන් වතුර කොටස් දෙකක් තියෙනවා. කරදිය මෙරිදිය. දැන් ඔතනින් මුහුදු වතුරක් දැන් විනාශ වෙනවා. තුනෙන් එකක්. කොයි රටවල් වලට ඔව බලපායිද කියලා හිතන්න. ඊට පස්සේ ගංගා උල්පත් ඒවෙන් තුනෙන් එකක්. එතකොට මේ වස බීලා මිනිස්සු මැරෙනවා. තුනෙන් එකක්. ඔන්න දැන් අපිට ගණන් පොපියුලේෂන් එක වර්ධින්න විදියක් නැහැ. උන්වහන්සේ අපිට ඒක තුනෙන් එක කියලා කොටස් කරලා දීලා තියෙනවා. ඊට පස්සේ අපි යන් 4 වෙනි හොරණෑවට. Verse 12. The fourth angel sounded his shofar. 4 වෙනි දේවදූතයා එයාගේ හොරණෑව පිමිණු. A third of the sun was struck, also a third of the moon and a third of the stars, so that a third of them were darkened. The day had a third less light, and the night likewise. Verse 12. සතරවෙනි දේවදූතයාද පිම්බේය. එවිට ඉරෙන් 3 පංගුවක්ද හඳෙන් 3 පංගුවක්ද තාරකාවලින් 3 පංගුවක්ද පහර ලැබුවේ. මෙසේ වුණේ ඒවායින් 3 පංගුවක් අඳුරවන පිණිසත් දවාලෙන් 3 පංගුවක් නොබැබලෙන පිණිසත්ය. රාත්‍රියත් එසේමය. 4 වෙනි දේවදූතයා පිම්මම් මොකද වෙන්නේ? ඉරෙන් 3 පංගුවක් අඳුර වෙනවා. හඳෙන් 3. එතකොට බලන්න ඉරෙන් 3 පංගුවක් අපිට සූර්යගෙත් එක්ක තියෙන බලපෑමත් එක්ක 3න් එකක් අඳුර වුණා. දවල් කාලේ අපි බලමු උදේ 7 ඉඳන් හවස 5 වෙනකන් තිබුණා කියලා. හරි අපිට පැය 10ක් දිවා කාලයේ තිබුණොත් ඒ දිවා කාලෙන් 3න් පංගුවක් ගියයි කියන්නේ එතකොට පැය 3යි 3.3 වගේ අපිට අයින් වෙනවා. එතකොට අපිට පැය 7ක් වගේ 6මාරක් 7ක් වගේ කාලයක් තමයි දවල් ලැබෙන්නේ. එතකොට මේක ලෝකේ උත්තර ධ්‍රවයේ වගේ රටවල් වලට උනාම එතකොට මොකද වෙන්නේ? අයිස් මිදෙන්නේ සෑහෙන්න. එතකොට දේශගුණයට කාලගුණයට මොකද වෙන්නේ? මිනිස්සුන්ට ලැබෙන ඉරු එළිය නැති වුණාම දැන් තියෙන 3න් 2ක් ගස් කොළන් වලට
ලැබෙන ඉරුවෙලිය නැති වුණාම ඒ කාලේ ගස්වල ඵල දැරීම කොහොම වෙයිද? ඒතකොට දැන් ආකාශ වස්තුන් පහර ලබන ස්වභාව ධර්මයේ පහර ලබන දැන් මේ පළවෙනි ෂෝෆා 4 පළවෙනි ට්‍රම්පට්ස් 4 පළවෙනි හොරණෑ 4න් පිම්බඩ පස්සේ වැඩි වශයෙන්ම පහර ලබන්නේ කවුද? ස්වභාව ධර්මය නේ ස්වභාවය නේචර් එකට උන්වහන්සේ පහර දෙනවා. පළවෙනියටම අපි දැක්කා මුහු හේල් වැටෙනවා, ගල් වර්ෂාවක් වැටෙනවා පොළව මතට. ඒතර ගස් කොළන් පිච්චිලා යනවා. අනේ ඒක ඉවර වෙනකොට අර මුහුදට වැටෙනවා. වල්ගාතරුවක් හෝ ඇස්ට්‍රොයිඩ් එකක් හෝ උල්කාපාතයක්. ඒකෙන් හිතන්න පුළුවන් අපිට සුනාමි තත්ත්වයක්, අති විශාල සුනාමි තත්ත්වයක් ඇති වෙන්න පුළුවන්. ඒක නිසා මුහුදේ වතුර මොනවා වෙනවද? ලේ වෙනවා. මාළු මැරෙනවා 3න් එකක්. යන නැව් 3න් එකක් විනාශ වෙනවා. ඊට පස්සේ තුන්වෙනි ඒන්ජල් කින් මම තව තාරකාවක් ඇවිල්ලා මේ කොහටද වැටෙන්නේ? මිරිදියට. ගංගා ඇලදොල උල්පත් වලට. ඒවෙන් 3න් එකක් ලේ වෙනවා, වතුර වස වෙනවා. මිනිස්සු 3න් එකක් ජනගහනය අඩු වෙනවා, මැරලා යනවා. ඊට පස්සේ 4වෙනි ඒන්ජල් පින් මම ඉර හඳ තාරකා එළියදීම 3න් එකකින් අඩු වෙනවා. එතකොට දිවා රෑ කාලය අඩු වෙනවා. ඊට පස්සේ රෑ කාලය වැඩි වෙයි, දවල් කාලය අඩු වෙයි. ඊට පස්සේ 13 වෙනි පදේ බලන්න. Then I looked, I heard a lone eagle give a loud cry as it flew in the mid-heaven. Yeah, දකිනවා රාජාලියෙක් ස්වර්ගේ මැද කියන්නේ යා දකිනවා පියාඹගෙන ඇවිල්ලා mid-heaven. ඒ රාජාලිය මොනවද? එතන මේ තවත් පණිවිඩයක්. Woe to the people living on earth because of the remaining blast from 3 angels who have yet to sound their shofars. එයා කියනවා දුක් වේ දැන් මේ තව දැන් 4නේ පිම්බේ හොරණෑ 7ක් තියෙනවා. තව 3 දෙනෙක් පිඹින්න තියෙනවා. එතකොට මේ 3 දෙනාගේ හොරණෑ වලට තමයි ඒ ඊකල් කියන්නේ වෝ දුක් වේ. ඒ 3 දෙනා පිම්මම කාටද දුක් වෙන්නේ? පොළවේ ඉන්න මිනිස්සුන්ට. ඉස්සෙල්ලා කෙලින්ම එෆෙක්ට් උනේ ස්වභාව ධර්මයට. ඊට පස්සේ ඒවැ බලපෑම නිසා මිනිස්යන්ට බලපෑම. දැන් ඊළඟ හොරණෑ 3 පිම්මෙනකොට ඩිරෙක්ට් කාටද පහර ලබන්නේ? පොළවේ මිනිස්යන්ට. ඒකයි ඒ දේවදූතයා ඒ ගල් කියන්නේ දුක් වේ 13. තවත් එක් රාජාලියෙක් අහස මැද පියාසර කරනවා දුටිමි. පිමින්න සිටින දේවදූතයන් 3 දෙනාගේ ඉතුරු හොරණෑ ශබ්ද නිසා තා පිමින්න 3 දෙනෙක් ඉනවා. ඒ 3 දෙනා පිම්මම පොළවේ වසන්නන්ට දුක් වේ. මොකද 3 දෙනෙක්ගේ ෂෝෆා සවුන්ඩ් 3ක් තියෙනවා. මහත් ශබ්දයකින් කියනවාත් ඇසීමි. දැන් බලන්න අපි ඉගෙන ගත්තා හොරණෑ. දැන් මෙතනදී මේ 1/3 නේ 3න් එකක් නේද? එතකොට මේකට කියනවා judgments of the thirds කියලා. ඒ කියන්නේ 3න් එකක විනිශ්චය. 3න් එක. ඒතකොට දැන් උන්වහන්සේ මුද්‍රා කඩනකොට අපි දැක්කා සුදු අශ්වයෙක් ආවා, රතු අශ්වයෙක් ආවා, කළු අශ්වයෙක් ආවා, අර මලානික අශ්වයෙක් ආවා. එතකොට මේගොල්ලෝ එනකොට ලැබිච්ච දීපු දඬුවම් වලට වැඩිය අති විශාලයි chapter 8 එකේ හොරණෑ වල විනිශ්චය. දැන් හොරණෑ 4ක් බිම්ම මේ වෙනකොට පොළවේ මොන විනාශයක් වෙලා ඇද්ද කියලා අපිට නිකන් හිතන්න පුළුවන්. අපි දැන් බලපාන මේ කොරෝනා තත්ත්වයෙන් අපි කොච්චර අපහසුවකට පත් වෙලා තියෙනවා. අපිට අඩු ගානේ මූණ අරගෙන එළියට ගිහලා හුස්ම ගන්නවත්ද? අද නෑ කියනකොට හෙට ඔව් කියනවා, වහනවා. ඉතින් ඔය වගේ නම්
මේ විනිශ්චයන් දෙන කාලේ මේ දැක්ක නේද අර දැන් තුන්වෙනි ඒන්ජල් පිප්මහම අර තාරකාව වැටලා වතුර වස වුණා. එතකොට ඒ වතුර බීලා මිනිස්සු මැරුණේ. දැන් බලන්න දැන් කොරෝනාවක් නිසා කොච්චර මිනිස්සු මැරෙනවද? අපිට හුස්ම ගන්නත් බැහැ. ඉතින් එතකොට අපි මේවට මුහුණ දෙන්නේ කොහොමද? මම නම් කොහෙත්ම බෑ අපිට මුහුණ දෙන්න. ඉතින් එතකොට අපිට අද තියෙනවා මේවට විසඳුමක්. මොකද්ද? අපි යන්නේ අනුග්‍රහයේ කාලේ. අපිට ජේසුස් වහන්සේගේ සමාව තියෙනවා. අපි පව් කරන්නේ නැහැ කියලා කියනවා නම් ඒක බොරුවක්. අපි බොරුකාරයෝ. නෑ අපිට උන්වහන්සේ මිලේ ගෙවලා ඉවරයි. අද අපිට තියෙනවා තවම කාලය. උන්වහන්සේ ළඟට ගිහිල්ලා "ඔව් ස්වාමිනී ඔබයි ගැලවුම් කාර්යනෝ" කියලා උන්වහන්සේව පිළි අරගෙන මේ විනිශ්චයන් දෙන්න ඉස්සෙල්ලා එළිදරව් 4 පළවෙනි තැනට එනකොට උන්වහන්සේ come up here නැගී වරෙන්න කියනකොට උන්වහන්සේ මධ්‍ය අවකාශයට ඇවිල්ලා අපේ ඔසවා ගන්නකොට බැරිලා උන්වහන්සේ තුල මලවුවා පළවෙනි නැගිටිනවා. ඒ නැගිටිනකොට අපිත් ඊළඟට අපේ ශරීර වෙනස් වෙලා උන්වහන්සේ සමග එකතු වෙන්න යන. අන්න එතනදී යන්න කරන හැම දෙයක්ම කරන්න. දැන් අපි chapter 8 ඉවර කරා. අපිට ඊළඟට තියෙන්නේ chapter 9. chapter 9 එකේ කතා කරන්නේ අර දුක් වේ කියන angels තුන් දෙනා පිමින අර අන්තිම හොරණ තුන. ඒ කියන්නේ මේ එළිදරව් 8 තියෙන හොරණ 7න් 4ක් පිම්බා තව 3ක් පිමින. ඒ පිමින ඒ අන්තිම හොරණ තුන අවසාන හොරණ නෙමෙයි හොරණ තියෙනවා. නමුත් මෙතන 7න් 4ක් පිම්බා තව 3ක් තියෙනවා. අන්නේ 3 පිම්හම මිනිස්සුන්ට මොනවද වෙන්නේ යන්නේ කියලා ඉතා භයානක ලෙස අපිට බලන්න පුළුවන්. ඒ නිසා මේ වැඩසටහන අහලා ඕගොල්ලෝ ඉගෙනගෙන ඕගොල්ලෝ දෙවියන් වහන්සේ තුළට යනවා නම් ඒකයි මගේ එකම බලාපොරොත්තු. උන්වහන්සේ අපිව පාවිච්චි කරන්නේ, උන්වහන්සේ අපිව උගන්වන්නේ, උන්වහන්සේ අපිව කතා කරන්න දෙන්නේ, උන්වහන්සේ ඔබ සැමටත් අපිට හැම කෙනෙක්ටම උන්වහන්සේගේ ආදරය නිසා. මේ විනිශ්චය කාලේ ඉන්න අවශ්‍ය නැහැ. කොහෙත්ම අවශ්‍ය නැහැ. ඒ නිසා පසුතැවෙන්න ඉගෙන ගන්න. ඕගලන්ට ප්‍රශ්න තියෙනවා නම් අහලා එවන්න. මම ඕගලන්ට ඊමේල් ඇඩ්‍රස් ඕගලන්ට Facebook එකේම ඕගලන්ට ප්‍රශ්න අහලා එවන්න පුළුවන්. නැත්නම් ඊමේල් කරන්න පුළුවන්. ඒ නිසා ඒ විස්තර මම ඊළඟ වැඩසටහනේදී ඊමේල් ඇඩ්‍රස් එක Facebook එකේ දාන්නම්. ඕගලන්ට YouTube එකේ subscribe කරන්න පුළුවන්. ඉතින් අපිට පහසුකම් තියෙන ප්‍රමාණයෙන් අපි ඔබට උදව් වෙන්න. නමුත් අපි නෙමෙයි ගලවන්නේ, ජේසුස් වහන්සේ ගලවන්නේ. අපිට පුළුවන් උන්වහන්සේගේ සේවකයෝ, යටහත් සේවකයෝ හැටියට මේ වෙලාවේ එකට ගමන් කරන්න. එහෙනම් ඔබ සැමට Jesus Pihidai, I'll pray for you. Lord God, I pray every listener is your children. So Lord, let you bless every child who listens to this word. Everyone's heart will melt and everyone will have the fear of God. Everyone will be ready. They'll turn from their sin and be ready. ස්වාමිනී මේ වචනය අහපු හැම දරුවෙක්ම වහන්සේ ආරක්ෂා කළා, ආශිර්වාද කළා. ඔවුන්ට වහන්සේගේ ප්‍රඥාව දීලා ස්වාමිනී ඔවුන්ට ඔබ වෙතට එන්න ඒ මාර්ගය සලස්වන්න. ඔවුන්ට වහන්සේම උගන්වන්න ස්වාමිනී. බලවත් ආශිර්වාදයක් වෙන්න යේසුස් වහන්සේගේ නාමයෙන්. ආමේන්. ඔගලන්ට එනම් thank you very much. අපි chapter 9 එකකින් නැවත හමු වෙමු. God bless you. Jai Sapita.